අපි මේ පීඩානවා කියලා කියන්නේ මෙන්න මෙහෙමයි. කොයි වෙලාවකද අපි මේ වටේ පීඩාන්නේ නැහැ. මේ කැපුම් වාසි තියෙන මෙතනනේ. ඒ කියන්නේ කැපුම තියෙන මෙතන. ඒක නිසා කුඩු තියෙන මෙතන. ඒ නිසා අපි ඉස්සෙල්ලාම මෙන්න මේ අයින මෙන්න මෙහෙම මේකේ සුද්ධ කරනවා මේ විදිහට. හැබැයි මේ හරිය ගන්න නැහැ. මේ හරිය ගියවොත් එම හයි වෙන්නේ නැහැ. මේ සම්බන්ධ කරගන්න අමාරු වෙනවා. ඒ නිසා මොන බලන්න දැන් සම්පූර්ණ මේ ටික ගියා. ඊට පස්සේ මේක ඇතුළට මෙහෙම දාලා මෙන්න මෙහෙම පොඩි රවුමක් කරකවනවා. රවුමක් එකමාරක් දෙකක් තුනක් ඒ සමාන කැමති විදිහට. දැන් බලන්න මේකේ සම්පූර්ණයෙන්ම සුද්ධ වෙලා තියෙනවා කැලි නැහැ. එහෙම වුණාම ජල උපාංග වල අනවශ්‍ය විදියට ගිහිල්ලා මේ කැප් වල ෆිල්ටර් වල කිර වෙන්න දෙයක් නැහැ. ඒ නිසා මතක තියාගන්න මේවා කැපුම් කපනකොට වෙලාවෙදී අර විදිහේ වැඩ පිළිවෙලක් නැත්නම් අර විදිහේ දෙයක් අනුගමනය කරන්න ඕනේ. ඒක තමයි සාර්ථක තාක්ෂණ වේදිකේ කියන ලක්ෂණ. මේවා කෙලවරවල් සම්පූර්ණයෙන් සුද්ධ කරලා ගන්න ඕන. ඇමරි පේපර් එකක් නැත්නම් වැලි කඩදාසි